අප තිලෝ ගුරු බුදුරජාණන් වහන්සේගේ දහම් අසා සෝවාන් ඵලයට පත් වූ සිය පාදස්ථානයට අධිපති සුමන සමන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ සඳහා සිදු කරන මහා බල සම්පන්න සෙත් කවිය. මෙම සෙත් කවිය ඇසීමෙන් ඔබ සියලු දෙනාටම එළඹිලා තිබෙන්නා වූ සියලුම ග්‍රහ දෝෂයන්ද සතුරු කරදරයන්ද ඇස් වහා කට වහාද දුරු කර ගැනීම සඳහා මෙම සෙත් කවිය දවසට දෙවරක් ශ්‍රවණය කරන්න. මුනිදු සිරිපාද නිබඳ සුරකින සෝබන සමනල ගිරිය දිදුලන පසිඳු පින් බල ලැබුව අරි මග සමන් දෙවිඳුනි සැමැති සිතුමින ගජිඳු වාහන අරා බැජබෙන පිරුව පාරමී ගුණය බලයෙන් ආවිඳු දුරු කර නුවණ හිමි කර දැනුම බුද්ධිය දෙන්න දෙව්මින. ඔබ සියලු දෙනාටම සමන් දිව්‍ය රාජෝත්තමයන් වහන්සේගේ පිහිට ආරක්ෂාව නිරතුරුවම ලැබේවා..